ලැබෝ සිංහල හින්දු අලුත් අවුරුද්ද ඔයාලා සියලු දෙනාටම කිරියෙන් පැණියෙන් ඉතිරෙන බලාපොරොත්තු සියල්ල ඉෂ්ට වෙන්න සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා සියලුම යාළුවෝන්ට ප්‍රාර්ථනා කරනවා. ඔයාලට අද ගෙනාවා ඔයාලට වැදගත්ම වීඩියෝ එකක්. ඔයාගේ WhatsApp account එක ඔයා පරණ ෆෝන් එකට ඇඩ් කරලා තියෙනවා නම් නැත්නම් ඔයා WhatsApp chat එක Gmail එකට බෑකප් කරලා තියෙනවා නම් ඔයා ලේසියෙන් පහසුවෙන් ඔයා WhatsApp එක data clear කරත් ඔයා ලේසියෙන් පහසුවෙන් නැවත ඒ chat එක සියල්ල restore කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකේ කියලා දෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ පරණ ෆෝන් එකේ තියෙන chat එක අලුත් ෆෝන් එකට නැවත restore කරගන්නේ කොහොමද? නැත්නම් ඔයාගේ ෆෝන් එකේ තිබෙන WhatsApp එක අපි හිතමු මොනවාරි හේතුවකින් රීසෙට් වුණා නැත්නම් WhatsApp එක ඔයා data clear කරා නැත්නම් ඔයා WhatsApp එකේ මොනවාම හේතුවකට ඔයා WhatsApp එක ඔයාගේ ෆෝන් එකෙන් අයින් කරා. ඒ කියන්නේ WhatsApp account එක delete කරලා නෙවෙයි ඔයා WhatsApp chat එක data clear කරා. ඔයා ලේසියෙන් පහසුවෙන් ඔයාට ඔයාගේ සියලුම chat එකක්වත් නැති වෙන්නේ නැතුව නැවත ලේසියෙන් පහසුවෙන් ඔයාගේ WhatsApp account එක කියන්නේ WhatsApp number එකට නැවත ලේසියෙන් පහසුවෙන් restore කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. එහෙනම් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහාට තියෙන නතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. ඒ වගේම මට ඔයාලා WhatsApp group එකක් මම හදලා තියෙනවා. ඔයාලා ඒක join වෙන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම මගේ Telegram group එකක් තියෙනවා. ඒකට join වෙන්න ඔයාලගේ ප්‍රශ්න කතා කරන්න පුළුවන්. ඒ හරහා එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද ඔයාගේ WhatsApp chat backup කරපු WhatsApp chat ලේසියෙන් පහසුවෙන් නැවත හරියටම සියලුම chat සමග restore කරගන්න කියලා. ඔන්න මම මගේ WhatsApp account එකට මෙන්න මේ විදිහට යනවා. ඔන්න මම වගේ WhatsApp chat එකක් තියෙනවා ඔයාලට පේනවා මෙතන. ඒ chat එක ඔයාලට පේනවා. ඔන්න මම දැන් මේ chat එක ඔයාලට පෙන්නන්න ඕන නිසා මෙහෙම තියෙනවා. දැන් ඔයා බලගන්න මේක නැවත හරියටම restore වෙන්නේ කොහොමද කියලා. ඔන්න මම මුලින්ම කරන්නේ මගේ මේ ඔයා හිතන්න මේක මගේ පරණ ෆෝන් එක නැත්නම් ඔයාගේ දැන් තියෙන ෆෝන් එක. මම දැන් data clear කරලා WhatsApp එක සම්පූර්ණ ඉවත් කරලා නැවත එකන account delete කරලා නෙවෙයි WhatsApp chat WhatsApp එක data clear කරලා නැත්නම් ඔයාගේ පරණ ෆෝන් එකේ තියෙන WhatsApp chat එක අලුත් ෆෝන් එකට නැවත chat සියල්ලම නැවත restore කරගන්නේ කොහොමද කියලා තමයි දැන් මම කියලා දෙන්න හදන්නේ. ඔයා මුලින්ම මේ ඩොට් තුන ක්ලික් කරන දකුණු පැත්තේ උඩ තියෙන ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා setting කියලා icon එකක්. ඒ setting කියන උඩ touch කරන්න. ඊට පස්සේ ඔයා යන්න ඕනේ මෙතනින් පල්ලෙහාට ගිහලා මේ chats කියලා තියෙනවා ඔයාලට පේනවා. මෙන්න මේ chats කියන උඩ touch කරන්න. දැන් ඔයාලට පේනවා පල්ලෙහාට මෙතන තියෙනවා chat backup කියලා. මේ chat backup කියන එක උඩ මෙන්න මේ විදිහට touch කරන්න. ඔන්න මම chat backup කියන එක උඩ touch කරා. දැන් ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන පල්ලෙහාට තියෙනවා. ඔයාලට පේනවා මෙන්න මේ Google account කියලා. මෙන්න මේ Google account කියන එක උඩ touch කරලා ඔයා Gmail එකක් add කරන්න ඕනේ. මම මෙතන touch කරනවා. මගේ Gmail එක මම add කරලා තියෙන්නේ. ඔයා මෙතනින් Gmail එකක් දීලා username password දීලා ඔයා මෙතනින් මේක add කරගන්න. මම මේක add කරලා තියෙන නිසා නැවත add කරන්න යන්නේ නෑ. ඔයාලා කරන්නේ මේ Google account කියන එක touch කරලා username password දීලා ඔයා මෙතන Google account එක ඔයාගේ Gmail එක මෙතෙන්ට add කරගන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවා backup to Google Drive daily. ඔයාලට daily හරි මේක ඕනනම් අනිවාර්යෙන් මේක daily දාලා තියෙන මතක තියාගන්න. මොකද ඔයාගේ chat එක දවසින් දවස මේකට backup වෙන්න ඕන නිසා ඔයා මේක ඊට උඩ තියෙන never only pen I tab කියන ඒවාම දාලා තියන්න එපා. එතකොට මේක backup වෙන්නේ නැහැ. ඔයා daily අනිවාර්යෙන් දාලා තියන්න. එතකොට ඔයාගේ backup ටික WhatsApp chat ටික දවසින් දවස මේ Gmail එකට backup වෙනවා. එතකොට ඔයාට ඔයාගේ chat නැති වෙන්නේ නැහැ කවදාවත්. ඔන්න ඊට පස්සේ ඔයා මෙන්න මේ backup කියන එක උඩ touch කරන්න. ඔන්න මම backup කියන එක උඩ touch කරනවා. දැන් ඔයාලට පේනවා මගේ chat සියල්ලම මගේ Gmail එකට backup වුණා. මේකෙන් අහනවා මගේ data ඒ කියන්නේ phone එකේ cellular data use කරන්නද කියලා. මම මේ backup කියන එක උඩ touch කරනවා. දැන් මගේ phone එකේ data වලින් තමයි මේක backup වෙන්නේ. නැත්නම් wifi තිබ්බනම් wifi වලින් backup වෙනවා. දැන් මගේ phone එකේ data වලින් තමයි backup වෙන්නේ. තව එකක් මේක backup වෙනකොට මම ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා backup using cellular data කියලා. ඒ කියන්නේ cellular ඔයාලා මේ backup කරගන්න මෙන්න මෙතන on කරලා තිබ්බොත් අය අහන්නේ නැහැ වගේ cellular data වලින් backup කරගන්න කියලා. මොකද ඔයාගේ backup එක
ලේසියෙන් පහසුවෙන් වගේ ෆෝන් එකට data වලින් බෑකප් වෙනවා. නැත්නම් Wi-Fi තිබුණ නැත්නම් බෑකප් වෙන්නේ නැහැ. ඒ නිසා මේක අනිවාර්යෙන් ඔන් කරලා තියාගන්න. ඔන්න ඊට පස්සේ මගේ chat ටික සියල්ලම බෑකප් වෙලා ඉවරයි. ඊට පස්සේ මම කරන්නේ මේකෙන් back යන එක. ඔන්න මම back යනවා මෙන්න මේ විදිහට. දැන් ඔන්න දැන් මගේ chat ටික බෑකප් වෙලා ඉවරයි. දැන් මම කරන්නේ මෙන්න මේකෙන් අයින් වෙලා ගිහිල්ලා මම යනවා මගේ settings වලට. මම settings වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට මම apps වලට යනවා මෙන්න මේ විදිහට. ඔන්න මම apps වලට යනවා. apps වලට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට පේනවා WhatsApp කියලා තියෙනවා. මම ඒ WhatsApp කියන එකට ටච් කරලා WhatsApp කියන එකට ටච් කරලා ඔයාලට පේනවා මෙන්න මෙතන storage කියලා පේනවා. මේ storage කියන එකට ටච් කරනවා. ඊට පස්සේ අලුනේ කරන්න ඕන ඔයා මේ clear data කියන එක දෙන්න. ඔන්න මම clear data කියන එක මෙතන මෙන්න මේ විදිහට දෙනවා. ඔන්න මම clear data කියන එක ටච් කරා. ඔන්න data ටික clear වුණා යාළුවනේ. දැන් මම මේකෙන් අයින් වෙලා යනවා. ඊට පස්සේ මම යනවා අපව මගේ WhatsApp එක හදාගන්න. ඔන්න මම මගේ WhatsApp එක හදාගන්න යන්නේ දැන්. ඔන්න මම WhatsApp එක හදාගන්න මේ WhatsApp එක උඩ මෙන්න මේ විදිහට ටච් කරනවා. දැන් ඔන්න මේකේ අහනවා English කියලා. මම English කියන එක තෝරලා ඉස්සරහට යනවා. ඔන්න දැන් මෙතනින් agree to continue කියලා තියෙනවා. ඒක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතනින් ඔයාගේ ෆෝන් නම්බර් එක දෙන්න. ඔන්න මම මගේ නම්බර් එක ගහලා මෙතන next කියන බටන් එක උඩ ටච් කරනවා. ඊට පස්සේ මෙතන okay කියන බටන් එක උඩ ප්‍රෙස් කරනවා. ඊට පස්සේ මේ verify with SMS කියන එක ටච් කරනවා. ඔන්න මගේ ෆෝන් නම්බර් එකට දැන් verification code එකක් එනවා. code එක මෙතන enter කරා. දැන් ඔන්න මගේ backup එක තියෙනවද කියලා බලනවා චෙක් කරලා. ඔන්න backup එක තියෙනවා. ඊට පස්සේ ඔයා Gmail account එකට backup කරානේ. අන්න ඒක තමයි මෙතන බෑග් restore වෙන්න හදන්නේ. ඔයා කරන්න මෙතන restore කියන බටන් එක උඩ touch කරන්න. ඔන්න මම මෙතන restore කියන බටන් එක උඩ මෙන්න මෙතන touch කරනවා. ඔන්න මගේ අර Gmail backup එක මෙතනට restore වෙන්න තමයි දැන් මේ හදන්නේ. ඔන්න දැන් මේ next කියන බටන් එක උඩ touch කරනවා. ඊට පස්සේ මම මෙතන නැවතත් next කියන බටන් එක උඩ touch කරනවා. මෙතන මම ඕන ඔයාලට ඕන නමක් දෙන්න පුළුවන්. මම මෙතන නම දාලා මෙතන next කියන බටන් එක උඩ touch කරනවා. ඔන්න ඊට පස්සේ මෙතන daily කියන බටන් එක උඩ touch කරලා මෙතන Gmail එක add වෙලා ඇති. ඒකට cancel කරන්න. ඔන්න මේ done කියන එක උඩ touch කරනවා. ඔන්න done කියන උඩ touch කරා. ඔන්න ඔයාලට පේනවා මගේ අර backup එක කරන්න මේ කියන්නේ data clear කරන්න ඉස්සෙල්ලා තිබ්බ backup එක නැවත මේ විදිහටම තියෙනවා. තව මේකේ මේ receive කරලා තියෙන අනිත් message ටික ඔයාලට මෙතනින් පෙන්නන්න ඕනේ තමයි මම මේක පෙන්නන්නේ. ඔයාලට සියලුම backup chat සියල්ලම මේ විදිහට ඔයාගේ ලේසියෙන් පහසුවෙන් ඔයාගේ WhatsApp account එකේ chat ටික backup කරලා Gmail backup එක මේ විදිහට ලේසියෙන් පහසුවෙන් නැවත restore කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ අලුත් ෆෝන් එකට මේක නැවත රීස්ටෝර් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාගේ පරණ ෆෝන් එකෙන් Gmail එකට බෑකප් කරලා ඉවරලා ඔයාලට කරන්න තියෙන්නේ අලුත් ෆෝන් එක අරගෙන ඒකේ WhatsApp account එක අර ෆෝන් එකේ තියෙද්දිම නැවත හදාගන්න පුළුවන් මේ WhatsApp account එක. WhatsApp account එක හදාගෙන ඔයාලට ඒ බෑකප් එක නැවත රීස්ටෝර් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ WhatsApp backup එක හදාගන්න වාට ඕනම් පරණ ෆෝන් එකේ Gmail එකට backup කරලා ඉවරලා ඒක data ටික clear කරලා අලුත් ෆෝන් එක අරගෙන අලුත් ෆෝන් එකේ ඒ නම්බර් එක WhatsApp එක හදාගෙන මම දැන් කරපු ක්‍රමයට කරගෙන ගියාම ඔයාලට ඒ අලුත් ෆෝන් එකේ chat backup ඒ කියන්නේ WhatsApp chat ටික සියල්ලම මේ විදිහට restore කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ අලුත් ෆෝන් එකේ ඔයා ඒ පරණ ෆෝන් එකේ තිබු ෆෝන් නම්බර් එකෙන් WhatsApp එක අලුතෙන් හදනකොට මේ විදිහට තමයි කරන්න තියෙන්නේ. එතකොට ඔයාගේ WhatsApp chat පරණ chat සියල්ලම මේ විදිහට අලුත් ෆෝන් එකේ WhatsApp එකට රීස්ටෝර් වෙනවා. ඒ වගේම ඔයාගේ WhatsApp chat backup ටික ඔයා backup කරලා Gmail එකට backup කරලා මෙන්න මේ විදිහට ඔයාට data clear කරන් පස්සේ නැත්නම් WhatsApp account එක ඔයාගේ phone එකෙන් අයින් කරන් පස්සේ නැවත WhatsApp account එක හදලා මේ විදිහට ඔයාගේ chat සියල්ලම මේ විදිහට නැවත restore කරගන්න මේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලා වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද ඔයාගේ WhatsApp chat එකක්වත් නැති වෙන්නේ නැහැ මේ ආකාරයට backup කරපුවම පස්සේ. ඒ නිසා ඔයාගේ WhatsApp chat සියල්ලම මේ විදිහට නැවත ලේසියෙන් පහසුවෙන් ඔයාට restore කරගන්න මේ හැකියාව තියෙනවා. වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න. ඒ වගේ මම ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. ඒ වගේම ඔයාලට ලබන්නා වූ සිංහල, හින්දු, දමිළ අලුත් අවුරුද්ද
කිරියෙන් පැනියෙන් ඉතිරෙන වාසනාවන්ත බලාපොරොත්තු ඉෂ්ට වෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් මේ වගේ අලුත් වැදගත් වීඩියෝ එක හෙට එනකන් ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.